සුම්පුවත් ලදසනින් ගෙනෙන අපගේ රට වටා YouTube channel ඔබව සාදරයෙන් පිළිගන්නවා මෙන්න දැන් ලැබුණු උණුසුම් පුවත බලහත්කාරයෙන් ආදාහනය කරන ලද කොරෝනා මුතදේහයන් සඳහා ඔවුන්ගේ ඥාතීන්ට වන්දි ගෙවිය යුතු බව එක්සත් ජාතික පක්ෂය සඳහන් කර සිටිනවා එහි සභාපති වජිර අබේවර්ධන මහතා සඳහන් කරන්නේ කොරෝනා ආසාදනය වීමේ ගිය පුද්ගලයන් භූමිදානය කිරීමට අවසර ඉල්ලුවද එය අහිමි වූ පුද්ගලයන්ට මේ සඳහා ඔවුන්ගේ ඥාතීන් රජයෙන් වන්දි ඉල්ලා සිටිය යුතු බවය මුතදේහ භූමිදානයට රජයේ අවසර ලබා දුන්නේ ජාත්‍යන්තරයෙන් එල්ල වූ පීඩනය හමුවේ බවද ඔහු සඳහන් කරනවා ගාල්ලේ පැවති එක්සත් ජාතික පක්ෂ ජන හමුවක් අමතමින් ඔහු මෙම අදහස් පළ කර සිටියා මෙවැනිම පුවත් ලදසනින් දැන ගැනීමට අපගේ රට වටා YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න